ලංකාවේ ප්‍රාදේශීය සභාවල් නගර සභාවල් වලට අපිට සපයන්න පුළුවන් මේක දැන්. මොකද මේඩ් ඉන් ශ්‍රී ලංකා හැටියට මේක 39ක් 42ක් දේශීය අගය එකතු කරලා තමයි මේ හදලා තියෙන්නේ. අපි දැන් මේ ඕඩර්ස් යවනවා මාල්දිව ඉන්න. දැන් රටවල් වලට යවනවා. මේ අපේ ආණ්ඩුවටද? මාලිම ආණ්ඩුවට. ඔබතුමාගේ අධීක්ෂණයටද? ඉන්දියාවයි ශ්‍රී ලංකාවයි රජයන් දෙක ඒකාබද්ධ ව්‍යාපාරයක් තමයි ලංකා ලේලන්ඩ්, ලංකා අශෝක් ලේලන්ඩ් කියන්නේ. ලංකා ලේලන්ඩ් අපේ අමාත්‍යාංශ කම්පැනි එකක්. ලංකා අශෝක් ලේලන්ඩ් වල 51ක් අපට අයිති. මේඩ් ඉන් ශ්‍රී ලංකා කියන බ්‍රෑන්ඩ් එක හදවතේ තියාගෙන වැඩ කරොත් අපට අපේ රට දැන් මේ ඇති වෙලා තියෙන අවකාශයෙන් ගොඩාක් ඉස්සරහට ගෙනියන්න පුළුවන්. කොහොමද? 720ක්. ඩොලර් ලක්ෂ ඕඩර් එක ඩොලර් ලක්ෂ 720ක්. We are trying $3 million for that this year. So they are trying for 3 million. මිලියන 3ක්. Only 1.2 million we have done, sir. අපේ ඉංජිනේරුවෝ රෙකමන්ඩ් කරේ නැති වුණාට විදේශ ඉංජිනේරුවෝ රෙකමන්ඩ් කරනවා. ඒතර මේකේ කොච්චරද දායකත්වයේ 100ට කීයද ලංකාවේ දායකත්වයේ? ලංකාවේ දායකත්වය කොච්චරද? අද පිටරට නෑ නෑ මං කිව්වා අපේ නගර සභාවලට ගන්න. ආ ඒව ගන්න ඒව ගන්න. අපේ ලංකාවේ contribution එක කොච්චරද? කෝටි 39 39ක්. 39ක් අපේ එකතු කරලා ලංකාවේ. Last time we 12,000 we sent from here. පස්සේ ගෑන මේ පැත්තට. ඔව්, මේ තියෙන මේ වාහන ටික බලන්නකෝ. ලංකාවේ හදන්නේ 39ක් 40ක් දේශීය ටයර් ටික. 3,000 we sent from 12. ඔව්, දැන් ඒ කියන්නේ දෙකෝටි 40 ලක්ෂය. දෙකෝටි 40 ලක්ෂයක් නේද එතකොට? 2 $720,000. Right, sir. Thank you very much, sir. Thank you. Thank you. Yeah. අපි දැන්.